ආයිබෝවන් යාළුවනේ YouTube views අඩු එක ඔයාලටත් දැනටමත් ගැටලුවක් වෙලාද? ඕගොල්ලෝ අලුතින්ම YouTube නාලිකාවක් පටන් ගත්ත කෙනෙක් නම් YouTube views අරගන්නේ කොහොමද කියලා ඕගොල්ලෝ කල්පනා කරනවා නම් ඕගොල්ලෝ ඇවිල්ලා ඉන්නේ හරිම වීඩියෝ එක බලන්න. ඉතින් YouTube එකේ වීඩියෝස් අරගත්තාම ගොඩක් දෙනෙක් වීඩියෝස් අප්ලෝඩ් කරනවා. මේ වෙද්දී YouTube channel ඉතා විශාල ප්‍රමාණයක් ශ්‍රී ලංකාවේ තියෙනවා. නම් වශයෙන් ගත්තාම ඉතා සුප්‍රසිද්ධ ගොඩක් දෙනා නම ගහලා එයාලගේ වීඩියෝස් නරඹන channelුත් ගොඩක් තියෙනවා. ඉතින් මේ තරඟකාරී තත්ත්වය යටතේ YouTube views අඩුයි නම් කොහොමද අලුත් channel එකක් YouTube views අරගන්නේ? අන්න ඒ ගැනයි අද අපි කතා කරන්නේ. ඉතින් දිගටම අපිත් එක්ක රැඳී ඉන්න. YouTube views ගන්න මේ වෙද්දී YouTube ඇල්ගොරිදම් එක හඳුනා ගැනීම ඉතාම වැදගත්. මොකද්ද මේ YouTube ඇල්ගොරිදම් එක කියන්නේ? පහුගිය දවස්වල අපේ අම්මත් ඒ වගේම වයර් කුක්කුත් අතර ඇති වුණු මේ තරඟය නිසා, ඒ මතවාදය නිසා YouTube ඇල්ගොරිදම් එක ගැන ගොඩක් දෙනෙක් කතා කරන්න ගත්තා. අපේ අම්මට වැරදුණු තැන තමයි YouTube ඇල්ගොරිදම් එක හඳුනා නොගැනීම. ඉතින් යාළුවනේ, ඕගොල්ලෝ අලුත් YouTuber කෙනෙක් නම් ඕගොල්ලොන්ට YouTube ඇල්ගොරිදම් එකෙන් ගොඩක් අවස්ථාව ලබා දෙනවා. ඒ කියන්නේ ඕගොල්ලොන්ගේ කන්ටෙන්ට් එක එයා ඉස්සරලම කීප දෙනෙකුට පෙන්නනවා. උදාහරණයක් වශයෙන් ඕගොල්ලෝ අලුතින්ම වීඩියෝ එකක් අප්ලෝඩ් කරාම එයා මුලින්ම ඒක 100 දෙනෙකුට පෙන්නනවා. YouTube ඇල්ගොරිදම් එකෙන් ඒ 100 දෙනාගෙන් අඩුම තරමේ 50කට එහා ප්‍රමාණයක්, එහෙම නැත්නම් 130කට වඩා එහා ප්‍රමාණයක් ඔයාගේ වීඩියෝ එක ගොඩක් වෙලා නරඹනවා නම්, ස්කිප් කරන්නේ නැතුව බලනවා නම්, වීඩියෝ එකේ දිගටම රැඳී ඉන්නවා නම් ඇල්ගොරිදම් එක තීරණය කරනවා මේ වීඩියෝ එක හොඳයි, මේ වීඩියෝ එක තව අයට පෙන්වන්න ඕනේ කියලා. ඊට පස්සේ එයා 1000ක් දෙනා අතරේ 17 දෙනාගේ හෝම් පේජ් එකට 17 දෙනාගේ සර්ච් වලට ඔයාගේ වීඩියෝ එක ඇතුළත් කරනවා. ඒ 1000 දෙනා අතරෙත් ඔයා සාර්ථක වෙලා 500කට වඩා එහා ප්‍රමාණයක්, එහෙමත් නැත්නම් 7-800ක් ගොඩක් වෙලා ඔයාගේ වීඩියෝ එක නරඹනවා නම් එයා තීරණය කරනවා මේක තව 10000කට පෙන්වනවා කියලා. ඒ 10000 අතරෙත් ඔයා විශාල ප්‍රමාණයකින් ප්‍රේක්ෂකයන් ඇද ගන්නවා නම් වීඩියෝ එක හොඳයි කියලා එයා ඊළඟට 1 ලක්ෂයකට පෙන්නනවා. අන්න ඒ විදිහට තමයි YouTube ඇල්ගොරිදම් එක වැඩ කරන්නේ. මං හිතන්නේ දැන් ඔයාලට පැහැදිලි. ඕගොල්ලෝ හොඳ වීඩියෝ එකක් කරලා ඔයාලගේ ප්‍රේක්ෂකයන්ට සතුටු කරන්න, ඒ වගේම ප්‍රේක්ෂකයන් රඳව ගන්න දක්ෂයි නම් ඔයා අනිවාර්යයෙන්ම පරණ YouTuber කෙනෙක් වුණත් අලුත් YouTuber කෙනෙක් වුණත් සාර්ථක වෙනවා. අන්න ඒක තමයි අලුත් අයට දැන් තියෙන අවස්ථාව. ඉතින් කොහොමද වීඩියෝ එකක් ඇතුලේ ඔයාගේ ප්‍රේක්ෂකයව රඳව ගන්න කියන එකයි ඔයා වැඩියෙන්ම හිතන්න ඕන. ඒ වගේම හෝම් පේජ් එකේ හරි ෆෝන් එකේ හරි උඩ පල්ලෙහා යනකොට ඔයාගේ වීඩියෝ එක දකින ප්‍රේක්ෂකයා ඒක ක්ලික් කරලා වීඩියෝ එක නරඹන්න හිතෙන විදිහට තම්බ්නේල් එකක් හදාගන්න එක තමයි YouTuber කෙනෙක් මුලින්ම කරන්න ඕන. තම්බ්නේල් එක සාර්ථකයි නම් ගොඩක් වෙලාවට views එනවා. තම්බ්නේල් එක අසාර්ථකයි නම් ඔයාගේ වීඩියෝ එක වැඩි දවස් දුවන්නේ නැහැ. ඉතින් තම්බ්නේල් එකෙන් පස්සේ ඔයා හිතන්න ඕන ප්‍රධානම කාරණය මොකක්ද? පළවෙනි තප්පර 10 ඇතුළත ඊටාම කෙටියෙන් වීඩියෝ එකේ තියෙන්නේ මොනවද කියලා ඔයා එක්ස්ප්ලেইন කරන්න ඕන. මොකද ගොඩක් අය ගොඩක් වෙලා වීඩියෝ වල රැඳී ඉන්නේ නැහැ. ඉන්නේ ඒ නිසා වීඩියෝ එකේ අන්තර්ගතය මොකක්ද කියලා හොඳ අදහසක් පළවෙනි තප්පර 10 ඇතුළත ලබා දුන්නොත් එතනින් එහාට ප්‍රේක්ෂකයා රඳව ගන්න ක්ලික් ත්‍රූ රේට් කියන එක වගේම ඩියුරේෂන් එකත් වැඩි කරගන්න ඔයාට හේතුවක් වෙනවා. ඉතින් යාළුවනේ, මං හිතනවා වැල්වට අරන් නැතුව YouTuber කෙනෙකුට views අරගන්න
ඇල්ගොරිදම් එක ගැන හොඳ අදහසක් මේ වීඩියෝ එකෙන් ඇති වෙන්නේ නැති කියලා. ඉතින් ඕගොල්ලෝ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලට ඇති වෙන ගැටලුත් වීඩියෝ එකට යටින් කමෙන්ට් කරොත් අනිවාර්යෙන්ම අපි ඔයාලට ඒ ප්‍රශ්න වලට උත්තර දෙන්න සූදානම්. සුබ ජයග්‍රාහී දවසක්.